අද දවසේ අපි විශේෂයෙන් කතා කරන්න යන්නේ අපි පාවිච්චි කරන රීචාර්ජබල් බැටරි කොහොමද දීර්ඝ කාලයක් භාවිතා කරන්න කියලා. බැටරි ඉලෙක්ට්‍රික් බඩු කියන්නේ ගොඩක් ගණන් මේ දවස්වල. ඉතින් මේ බැටරි එකක් හරියට charge කරගන්න විදිය අපි දැනගත්තොත් අපිට ඒක ලොකු ලාභයක්. මොකද රිප්ලේස් කරන්න යන මුදල ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් Outdo කියලා බ්‍රෑන්ඩ් එකකුත් අපි ලංකාවට ගෙන්නනවා. Outdo කියන්නේ ඇත්තටම ඉන්ටර්නැෂනල් බ්‍රෑන්ඩ් එකක්. මේක ඇත්තටම අපිට ෆස්ට් ක්වොලිටි සෙකන්ඩ් ක්වොලිටි කියලා අපිට එහෙම ගෙන්නන්න බෑ. අපි මේකේ ඔරිජිනල් බ්‍රෑන්ඩ් එකමයි ගෙන්නන්නේ. නමුත් අද මාකට් එකේ තියෙනවා ෆස්ට් ක්වොලිටි සෙකන්ඩ් ක්වොලිටි තර්ඩ් ක්වොලිටි කියලා. ඉතින් අහුවෙන්න එපා ලාභ වුණාට. කොහොම හරි අපි බැටරි එකක් කොහොමද දීර්ඝ කාලයක් අපි පාවිච්චි කරන්නේ නැවත නැවත මුදල් වියදම් කරන්නේ නැතුව කියලා අපි බැලුවොත් සාමාන්‍යයෙන් බැටරි එකක සඳහන්ව පවතිනවා මේක charge කරන්න ඕන වෝල්ටේජ් එක. ඉතින් ඊට වැඩිය ලොකු වෝල්ටේජ් එකකින් charge කරපුවම තමයි එකක් බැටරිය සවුත් වෙන්නේ. නමුත් ඔයාලා භාවිතා කරන UPS හරි තරාදි හරි මේ වගේ සම්බන්ධ දේවල් වලදී ඔයාලට කරන්න පුළුවන් එකම දේ තමයි බැටරි එක charge කරලා භාවිතා කරන්න උපරිම සාමාන්‍යයෙන් බැටරි එකක් ෆුල් charge එකේ තියෙනවා නම් හොඳයි. නමුත් ඒක දීර්ඝකාලීනව තියෙන්නත් බෑ. සාමාන්‍යයෙන් මාසයකට එකපාරක් හරි සති 3කට එකපාරක් හරි බැටරි එක 0 වෙනකම් බස්සලා ආපහු ෆුල් charge කරන්න ඕනේ. 0 වෙනකම් බස්සලා ගොඩක් දවස් තියන්න ඕනේ නෑ. ඒ කියන්නේ ඊළඟ රූල් එක තමයි අපි බැටරි එක උපරිම ඩෙඩ් ලෙවල් එකට හොඳටම බැටරි එක බස්සලා ගොඩක් කල් තියන්නත් බැහැ. ඒකත් බැටරි එකට හොඳ නෑ. සෙල්ස් ඩ්‍රයි වෙනවා. ඉතින් අපි බැටරි එකක් ෆුල් charge කරලා තමයි සාමාන්‍යයෙන් තියාගන්න ඕනේ භාවිතා කරන්න ඕනේ. නමුත් දැන් තරාදියක් වගේ ගත්තොත් එහෙම අපි 6 volt බැටරි වලට Outdo එකේ සාමාන්‍යයෙන් 6 month මාස 6ක warranty එකක් දෙනවා. 12 watt බැටරි එක අවුරුද්දක warranty එකක් දෙනවා. ගොඩක් වෙලාවට තරාදි වලට එහෙම අපි දැන් මාස 6ක warranty එකක් දෙන්න හේතුව තමයි මොකද තරාදි කියනවා දිගටම කරන්ට් එකට කනෙක්ට් කරගෙනම භාවිතා කරනවා සමහර අය. නමුත් ඇත්තටම කරන්න ඕනේ දැන් ඔයාගේ ගෙදර තියෙන අයිටම් එක ගැනත් හිතන්න තරාදි ගැන විතරක් නෙමෙයි. මාසෙකට එකපාරක් හරි UPS එකක් වගේ වුණත් ඒකේ බැටරි එක බස්සන එක. එහෙම නැත්නම් බැටරියෙන් භාවිතා කරන්න. බැටරියනුත් භාවිතා කරනවා කරන්ට් එකනුත් භාවිතා කරනවා. දිගටම කරන්ට් එකම භාවිතා කරන්න ගත්තොත් තමයි මේ ගැටලුව. ඉතින් ඒ නිසා අපි දිගටම භාවිතා කරාට කමක් නැහැ. නමුත් මාසෙකට දෙපාරක් හරි එකපාරක් හරි බැටරියෙන්ම භාවිතා කරලා බැටරිය බස්සලා ආපහු charge එකට ගන්න ඕනේ. නමුත් බැටරිය බස්සලම දිගටම තියන්නේ නැහැ. බැටරිය අපි 0 වෙනකම් බැස්සුවොත් ඒක ආපහු charge එකට දාලා තියාගන්න ඕනේ. මේක තමයි ඇත්තටම සරලම දේ. සරලම point එක. දැන් අපි ඔළුවට දාගත්තා. අපි දන්නවා සාමාන්‍යව ගෙදර හදන සර්කිට් එකක් වගේ නම් charge කරන්න එයාලගේ තියෙන regulate කරන්න එයාලා කියලා තියෙන voltage එකට තමයි අපි charge කරන්න ඕනේ. එතකොට ඒ වගේම ඇම්පියර් ගානක් සඳහන්ව තියෙනවා. කොච්චර ඇම්පියර් ගානකින්ද මේක charge කරන්න ඕනේ කියලා. මීට වැඩි ලොකු ඇම්පියර් ගානකින් අපි ඉක්මනට charge කරගන්න ඕනේ කියලා charge කරගත්තොත් ඒකත් බැටරි එකට හොඳ නැහැ. ඒ වගේම තමයි අපි බැටරි එකකිනුත් භාවිතා කරන්න ඕනේ. බැටරි එක charge එකේ තියාගෙනම හැමතිස්සෙම තියන්නේ නැතුව බැටරි එක 0 වෙනකම් බැස්සුවට කමක් නැහැ. මාසෙකට දෙපාරක් වගේ නම් හොඳ හෙල්දි බැටරි එකක් අපිට තියාගත හැකි. හැබැයි බස්සපු ගමන් ඒක ඔයා දැනගත්ත නම් බැටරි එක දැන් 0 වෙනකම් බැස්සා කියලා ඊට පස්සේ එහෙමම ටක් ගාලා charge කරන්න. මොකද මේක සයිකල් වෙන්න ඕනේ. ඇත්තටම සයිකල් වෙනවා නම් නිතරම ඒ බැටරි එක ගොඩක් හොඳයි. උදාහරණයකට දැන් අපේ ගෙදර තියෙන සෝලාර් එක ගත්තොත් ඒකේ උදේ ඉඳලා හවස වෙනකන් charge වෙනවා. රෑ වෙනකොට ඒක බහිනවා. ආපහු උදේට charge වෙනවා. මේ වගේ වුණොත් එහෙම බැටරි එක ලොකු කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් Outdo බැටරි ගැන මම කිව්වොත් ඔයාලා සාමාන්‍යයෙන් මිලදී ගන්න මාකට් එකේ තියෙන බැටරි වලට වැඩි චුට්ටක් ගණන්. හැබැයි high end බැටරි එකක්. ඒක Outdo ඉන්ටර්නැෂනල් බ්‍රෑන්ඩ් එකක්. නමුත් එක බ්‍රෑන්ඩ්ස් තියෙනවා. අහුවෙන්න එපා. බ්‍රෑන්ඩ්ස් කියන්නේ අපිට ඕනම වෙලාවක චීන ෆැක්ටරි එකකට කතා කරලා නම ප්‍රභාත් නම් ප්‍රභාත් කියලා දාලා බැටරි ගෙන්නන්න පුළුවන්. නමුත් ඉන්ටර්නැෂනල් සර්ටිෆිකේට් එකක් එක්ක ඔයාලට හම්බ වෙනවා නම් විතරයි ඒක විශ්වාස කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාගේ ගෙදර තියෙන රීචාර්ජබල් බැටරි එක පරිස්සම් කරගන්න අවශ්‍ය කරන උපදෙස් ඔයාලට හම්බුණා. අපි මේ විදිහට කරමු. මොකද එකක් මේ දවස්වල බඩු ගණන් නිසා අපේ දේවල් අපි පරිස්සම් කරගන්න ඕනේ.